දැන් පහළට වැටෙන ඇපල් ගෙඩිය මේ කූඩේ වැදුනොත් නැවත මේ ඇපල් ගෙඩිය පහළට වැටීම අදඹන්න අවශ්‍ය වෙනවා. එහෙම නැති වුණොත් එක ඇපල් ගෙඩියක් විතරයි ඉන්නේ බිමට වැටෙන්නේ. දැන් අපි ඒ විධානය නිර්මාණය කරමු. මම events ක්ලික් කරා. දැන් when touches block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා ඇපල් ගෙඩිය තේදුවා. දෙවනි තලේ ක්ලික් කරලා කූඩේ ඔළුවේ තියාගෙන ඉන්න මිනිසා තේදුවා. දැන් මේ කූඩේ ටච් වෙන ගමන් නැවත මේ ස්ථානයට යන්න කියන විධානය නිර්මාණය කරමු. හරියට ජෙට්පැක් එකේ ළමයා ටච් වෙන ගමන් ජෙට්පැක් එක ළමයා ඉන්න තැනට ජම්ප් කරා වගේ. ඒ සඳහා මම නැවත ස්ප්‍රයිට්ස් ක්ලික් කරා. දැන් jump to block එක මේ විදිහට drag කරා. දැන් මොකද්ද jump වෙන්නේ? හරිම හොඳයි. ඇපල් ගෙඩිය. ඒ සඳහා මම මේ පුංචි තලේ ක්ලික් කරලා ඇපල් ගෙඩිය තේරුවා. මෙතන random location තිබ්බොත් ඕනෑම තැනකට ඇපල් ගෙඩිය jump වෙන්න පුළුවන්. ඒ නිසා එහෙම random location දීලා හරියන්නේ නැහැ. හැම වෙලේම ඇපල් ගෙඩිය ඇපල් ගහෙන් බිමට වැටෙනවා වගේම පෙන්වන්න අවශ්‍ය වෙනවා. එහෙනම් x වල අගය නැවත වරක් 0 සිට 400 දක්වා වෙන්න අවශ්‍ය වෙනවා. මේ නිසා මුලින්ම මම මේ random location block එක delete කරගන්නවා. දැන් නැවත මම locations ක්ලික් කරා. දැන් location xy block එක මේ විදිහට drag කරා. අපි දන්නවා x සඳහා පදාසයක් දෙන විදිහ. මම math ක්ලික් කරා. දැන් random integer from block එක x විදිහට drag කරනවා. දැන් එක තියෙන තැන 0 ටයිප් කරා. 100 තියෙන තැන 400 ටයිප් කරා. මෙතනින් කියන්නේ x වල අගය 0 සිට 400 දක්වා ඕනෑම අගයක් වෙන්න පුළුවන් කියලා. හරි. දැන් අපි y වලටත් කෙටි පදාසයක අගයක් ලබා දෙමු. නැවත මම math ක්ලික් කරා. දැන් random integer from block එක y විදිහට drag කරනවා. දැන් එක තියෙන තැන 250 ටයිප් කරා. 100 තියෙන තැන 400 ටයිප් කරා. මෙතනින් කියන්නේ y වල අගය 250 සිට 400 දක්වා ඕනෑම අගයක් වෙන්න පුළුවන් කියලා.